Hello travelers, welcome back to my YouTube channel. ඉතින් ඔන්න අද මම ඔයාලව අරන් යන්න හදන්නේ ගොඩක් අඩුවට shopping කරන්න පුළුවන් තවත් place එකකට. මෙතන ඔයාලට අවශ්‍ය කරන ගොඩක් දේවල් අඩු මිල ගණන් වලට ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම කියන්නම් අපි අද කොහෙද යන්නේ කියලා. අපි අද යන්නේ මැලේසියා වල තියෙන wholesale center එකකට. Plaza GM මේක තියෙන්නේ Chow වල. දැන් අපි මේ ඉන්නේ මස්ජිද් ජමෙක් වල. අපේ හොටෙල් එක තියෙන්නේ මස්ජිද් ජමෙක් ස්ටේෂන් එක ළඟමයි. මෙතන ඉඳන් ට්‍රේන් එකේ චෞකීත් වලට යන්නත් පුළුවන් අපිට. හැබැයි අපි 4 දෙනෙක් ඉන්න හින්දාද අපි ග්‍රැබ් එකක් දැම්මා. ඉතින් දැන් මේ අපි දුවන්නේ අපේ වාහනේට. මෙතනින් වාහනේ පාස් කරලා තේම ආය වටයක් ගිහින් තමයි එන්න ඕන. කොහොම හරි අපේ වාහනේ ගියා. දැන් මේ අපි ආය අනිත් පැත්තට යනවා වාහනේ ගන්න. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ස්කිප් නොකර දිගටම බලන්න. මම එතනට ගිහින් ඔයාලට මොනවාද මෙතන ගන්න තියෙන දේවල්, ඒවයේ prices මොනවාද කියලා සේරම විස්තර අරන් එන්නම්. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් මතකයෙන් click කරන්න. ඒ වගේම මගේ Facebook, TikTok, Instagram follow කරලා තියාගන්න. අපි දැන් මේ Plaza GM එකට ඔයාලා මෙතන යනවා කේල් සෙන්ටර් එකට ඇවිල්ලා ඉතින් චෞකී වලට මොනරේල් එකේ ආවනම් හරි චෞකී ස්ටේෂන් එකේ ඉන්න පොඩි දුරක් ආවම ඕන කෙනෙක්ගෙන් යහුවොත් Plaza GM කියලා ඔයාලට දෙන්න පුළුවන්. මෙතන ඉතින් තමයි මෙතන කොස්මෙටික්ස් වගේ දේවල් ගොඩක් අඩුවෙන් ගන්න පුළුවන්. මෙතන හෝල්සේල් රීටේල් දෙකම තියෙනවා. මෙතනින් තමයි ඇතුළට යන්නේ. අපි බලමු අපිට මොනවද ගන්න දේවල් තියෙන්නේ කියලා. අපි තාම ඉන්නේ මේ ground floor එකේ. මෙතනත් ඉලෙක්ට්‍රික් බඩු එහෙම තියෙනවා. බේල්ස් එහෙමත් තියෙනවානේ. අර බෑග් පර්ස්. අපි දැන් මේ ඉන්නේ ෆස්ට් ෆ්ලෝර් එකේ. මේ ෆ්ලෝර් එකේ perfume, cosmetics, shampoo, conditioner, එතකොට electronic බඩු, watches, bags, toys වගේ ගොඩක් දේවල් මෙතන තියෙනවා. How much this one? This one is 27. 27 ringgit. This one is only 17 ringgit. 17. 17. Head and shoulder. Body again. මෙතන තියෙනවා perfume body spray හැම branded body spray හැම මාරම ලාභයි මෙතන. 3ක් ringgit 10ට ringgit 15ට ඒ වගේ ගණන් වලට තියෙනවා. ඉතින් වෙන තැනකින් ගන්නවට වඩා මෙතනින් ඒ වගේ දේවල් ගන්න එක ගොඩක්ම ලාභයි. ඒක වැඩද? Yes, come here, wholesale. මේ තියෙන්නේ. මෙතන 3යි 6ක් තියෙනවා. ඒ වගේ මේ 500කට මේක නේ. හා. මේ one piece 8යි. ඒ වගේම මෙතන මේ කොස්මෙටික්ස් එහෙම ගොඩක් ලාභයි. eyebrow pencils, definers, lipsticks, foundations එහෙම branded ඒවා පවා තියෙනවා මෙතන. ඉතින් ඒවා ගොඩක් tax
තියෙන්නේ. ඉතින් අපි ලංකාවෙන් අයිබ්‍රෝ පෙන්සිල් එකක් එහෙම ගන්න ගියොත් රුපියල් 300ක් 400ක් වගේ වෙනවා. මෙතන පැක් එකම රුපියල් අපිට 500කට වගේ ගන්න පුළුවන්. ඉතින් ඒක මාරම ලාභයි. ඒ වගේම ඒ වගේ ප්‍රයිස් එකට මෙයාලා දෙන්නේ මෙතන මේ හෝල්සේල් සෙන්ටර් එකක් නිසා. ඉතින් ඔයාලත් ආවොත් මෙතෙන්ට ඇවිල්ලා බලන්න අනිවාර්යයෙන්ම ගොඩක් දේවල් ගොඩක් අඩුවට අපිට අරගෙන යන්න පුළුවන්. 14යි. ඔව්. 500. This one is 16. මේ එන්චාන්ට් ml 500ක රිගිට් 14ක් තමයි වෙන්නේ. මෙන්න මේ රෝස් පාට් එක රිගිට් 16යි. මෙතන මේ එන්චාන්ට් 500 ml බොඩි ලෝෂන් එක වෙන්නේ රිගිට් 14යි. ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 900ක් වගේ. ඉතින් ලංකාවෙන් මේක ගන්නවා නම් එහෙම දාරාසකේ හරි ග්ලෝමා කීල්ස් වලින් ගන්නවා නම් මේ වගේ එකක් රුපියල් 3400 3500ක් වගේ මුදලක් එනවා. ඉතින් මෙතන මාර්ම ලාභයි. ගොඩක් දෙනෙක් අනිත් එක තමයි මෙතන මේ එළියේ මැලේසියාවේ චයිනා ටවුන් ඒ වගේ එළියේ shopping malls වල එහෙම බැලුවොත් මේ වගේ ගණන් වලට ඔයාලට ගන්න නැහැ. මෙතන මේ හෝල්සේල් සෙන්ටර් එකක් නිසා තමයි මෙතන මේ මෙච්චර අඩුවට දෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් දන්නේ නැහැ මේ තැන් ගැන. ඉතින් මැලේසියාව විසිට් කරන්න ආවොත් ඔයාලා අනිවාර්යෙන් මෙතනට ඇවිල්ලා බලන්න. ඔයාලට ප්‍රයිස් එකේ වෙනස හොඳට අත්දකින්න පුළුවන් වෙනවා මේ වගේ තැනකට ආවම. ඒ වගේම මෙතන හරිම ලස්සන හෑන්ඩ් බෑග්ස්, ස්කූල් බෑග්ස්, ලස්සන වොලට්ස්, චූටි පර්ස් මාරම ලස්සන ඒවා තියෙනවා. ඉතින් ඇත්තටම දැක්කම හරිම ආසයි. ඉතින් මත් වොලට්ස් කීපයක්ම ගත්තා. ඉතින් මෙතන එක එක ප්‍රයිසස් වලට තියෙනවා. එක එක ක්වොලිටි එකෙන් ඔයාලට තෝරලා බලලා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඒ වගේම ඔයාලා මතක තියාගන්න ඕන දෙයක් තමයි එයාලා කියන ප්‍රයිස් එකට එකපාරම ගන්න යන්න එපා. මේකේ ෆ්ලෝස් 7ක් තියෙනවා. ඉතින් මේ 7ේම පොඩ්ඩක් බලලා ප්‍රයිස් එක ගැන අයිඩියා එකක් අරගෙන ඒ වගේම බාගේන් කරන්නත් අමතක කරන්න එපා. මෙතන බාගේන් කරලා ඔයාලට අඩුවට ගන්න පුළුවන්. මොකද මෙයාලා එක ප්‍රයිසස් කියන්නේ සමහර ඒවල් නම් ප්‍රයිසස් ගහලා තියෙනවා. ඒව නම් යාලා ඒ ප්‍රයිස් එකට විතරයි දෙන්නේ. ඒ අරගෙන කටින් කියන ප්‍රයිසස් නම් ඔයාලට අඩු කරගන්න පුළුවන් බාගේන් කරලා. ඒකට එකකට වැඩිය ගන්නවා නම් යාලා ඒක අඩු කරලා දෙනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා මෙහි ආවොත් එම් බාගේන් කරන්නත් අමතක කරන්න එපා. මෙතන තියෙනවා perfumes, body sprays එහෙම body mist. ඒවා හතරම රිංගිත් 10ක් තමයි. ladies ඒවා තියෙනවා, gents ඒවා තියෙනවා. මෙතන තියෙනවා 3 pieces offers තියෙනවා. 3 pieces රිංගිත් 15ට ගන්න පුළුවන්. යන්න හරිද? අවිසි පහයි. ලාභ. ලාභයි. 8. I told her also the 8 ringgit. 8. Okay. මේක 8යි. ඒකට මේක 8යි. හරි. මේක 18යි. ලාභයිද? ඔව්. අර 27 තමයි. හරි. කීයද? 18යි. හරි. මේක 12යි. 11. මෙතන වැස්ලින් බොඩි ලෝෂන් එක අපිට උනේ රුපියල් 1000ක් වගේ. ඉතින් ලංකාවෙන් ගන්නවා නම් එහෙම රුපියල් 3000කට වැඩි. ඉතින් ඒ වගේම වැස්ලින් පෙට්‍රෝලියම් ජෙල් එකත් මෙතනම අපිට ගොඩක් ලාභ වුණා. ඒ කියන්නේ මිලිලීටර් 250 රුපියල් 800ක් වගේ තමයි උනේ. ලංකාවේ මිලිලීටර් 100ම රුපියල් 1000ක් වගේ වෙනවා දැන් වෙද්දී. ඉතින් ඒ නිසා මාරම ලාභයි. ඔයාලත් මැලේසියාවත් මෙතනට ඇවිල්ලා බලන්න අනිවාර්යෙන්ම අමතක කරන්න එපා. කීය 10යිද? 10යිද? 15යිද? 12යි. මොකෝ 12ට තියෙන්නේ? එයා 10 දී නෑ. අඩු කරන්නේ. ඒ වගේම තමයි මේ GM Plaza එක ඇතුලේ තියෙන බෑගේජස් එම මාරම ක්වොලිටි සහ ප්‍රයිස් එක ගොඩක් අඩුයි.
එතකොට KL සිටි එකේ චයිනා ටවුන් වල එහෙම තියෙන ප්‍රයිස් එකට වැඩිය මෙතන ප්‍රයිස් එක ගොඩක්ම අඩුයි. මේ ෂොප් එකෙත් මාරම ලස්සන වොලට්ස් බෑග්ස් එහෙම තිබ්බා. හරිම ලස්සනයි. ඉතින් ඒ සේරම රිගිත් 10ට 15ට ඒ වගේ තමයි ප්‍රයිසස් ගහලා තියෙන්නේ. රුපියල් 700 800 1000ට ඒ වගේ ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ මේ වගේ ඒවා ගන්නවා නම් එහෙම රුපියල් 3000 4000 වගේ වෙනවා. ඉතින් මාරම ලාභයි. What's the last price? පොඩි අයිටම් කියන්නේ මොනවද අදහස් කරේ? මස්කාරා වගේ udah itu ya. Bisa papi tak mana cin lagi cin. Papi tak penting. Kau mau makan kan? Dahai mana part dah? Apa? මේව ලස්සනයි. Only offer 10 ringgit. Only over price 15 ringgit and discount 10 ringgit. පොඩි නේ? ඒක නම් ලොකුයි හැබැයි. ඈ? ඒක ලොකුයි. මේක බාන්නේ නේද? ඉතින් GM Plaza එකේ ෆ්ලෝර්ස් 7ක් තියෙනවා. ඔයාලට අවශ්‍ය කරන ගොඩක් දේවල් මෙතනින් අඩු මිලට අරගන්න පුළුවන්. කොස්මෙටික්ස්, ෂැම්පූ, කන්ඩිෂනර්, බෑග්ස්, ෂූස්, ඉලෙක්ට්‍රික් බඩු, ඒ වගේ ගොඩක් දේවල් මෙතන ඔයාලට හෝල්සේල් ප්‍රයිස් එකට ගන්න පුළුවන්. ඉතින් අපි ගත්ත දේවල් මොනවාද, ඒවල ප්‍රයිසස් මොනවාද කියලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එතකොට ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. කොහොමද ලංකාවේ ප්‍රයිස් එකත් එක්ක මෙහි ප්‍රයිස් එක කොහොමද වෙනස කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න. ආයෙත් ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.